සියලු දෙනාම දිලීබෙauty channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අමුද්‍රව්‍ය 3ක් යොදාගෙන කොහොමද night cream එකක් හදාගන්නේ කියලා. ඉතින් ගොඩක් අය ආසයිනි මූණේ රාත්‍රී කාලේදී මූණේ night cream එකක් ආලේප කරන්න. ඉතින් අද මම මේ කියලා දෙන night cream එක ගොඩක්ම හොඳයි ඔයගොල්ලන්ගේ මූණට. ඒ වගේම ඕනෑම ස්කින් එකකට මේක ගන්න පුළුවන්. මේ night cream එක. ඉතින් මේ night cream එක මගින් ඔයගොල්ලන්ට ලැබෙන ප්‍රතිලාභ තමයි ඔයගොල්ලන්ගේ මූණට හොඳ දීප්තියක් ලැබලා දෙනවා. ඒ වගේම සම රැලි වැටිලා තියෙනවා නම්, ඒ වගේම මූණේ අඳුරු ලප කැලල් තියෙනවා නම්, ඒ වගේම කුරුලෑ තියෙනවා නම් ඒ අයට ගොඩක්ම හොඳයි මේ night cream එක මූණේ ආලේප කරන එක. ඉතින් ඕනෑම ස්කින් එකකට මේ night cream එක සුදුසුයි. ඒ වගේම ඔයගොල්ලන්ගේ මූණ ගොඩක් dry වෙලා තියෙනවා නම් ඒ අයටත් ගොඩාක් සුදුසුයි. ඉතින් මේ ක්‍රීම් එක හදන විදිහ අපි දැන් බලමු කොහොමද කියලා. දැන් අපි හදන්නේ අමුද්‍රව්‍ය 3ක් යොදාගෙන night cream එක හදාගන්න. ඉතින් අපිට ඒකට ඕන වෙනවා රත් හඳුන්, මේ තියෙන්නේ රත් හඳුන්. ඒ වගේම ග්ලිසරින් ඕන වෙනවා. ඒ වගේම ඇලෝ වේරා ජෙල් ඕන වෙනවා. දැන් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මේ කප් එකට රත් හඳුන් හැන්දක් මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ ඇලෝ වේරා ජෙල් හැඳි දෙකක් මම දාගන්නවා. ඊට පස්සේ මම මේ ටික හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ මම මේකට ග්ලිසරින් හැන්දකුත් දාගන්නවා. ග්ලිසරින් ඔයගොල්ලන්ට ෆාමසි වලදී ගන්න පුළුවන්. ග්ලිසරින් ගන්නකොට ග්ලිසරින් වර්ග දෙකක් තියෙනවා. එකක් පොඩි බබාලට දෙන ග්ලිසරින් එකක් තියෙනවා. ඒක නෙමෙයි අපි අනිත් ග්ලිසරින් එක තමයි ගන්න ඕනේ. ඒක ෆාමසි එකට කියලා ඔයගොල්ලෝ ගන්න අනිවාර්යයෙන්ම. ඊට පස්සේ අපි මේ ටික හොඳට කලවම් කර ගන්නවා. අපි දැන් night cream එකත් හදාගෙන ඉවරයි. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් පොඩි කප් එකක් අරගෙන ඒකට දාලා තියාගන්න. ඔයගොල්ලෝ දැක්ක මම කොහොමද මේ night cream එක හදාගත්තේ කියලා. ඉතින් හරියම ලේසි මේ night cream එක හදාගන්න. අමුද්‍රව්‍ය 3ක් යොදාගෙන තමයි අපි මේ night cream එක හදාගත්තේ. ඉතින් යොදාගත්තේ ඇලෝ වේරා ජෙල්, ඒ වගේම රත් හඳුන්, ඒ වගේම ග්ලිසරින්. ඉතින් ඇලෝ වේරා ජෙල් වලින් අපේ මූණට තියෙන ප්‍රතිලාභ මොනවද කියලා ඔයගොල්ලෝ හොඳටම දන්නවනේ. කෝමාරිකා කියන්නේ ඕනෑම ස්කින් එකට හොඳ දෙයක්. සමේ තෙතමනි ආරක්ෂා කරගන්න පුළුවන්, ඔයිලි ගතිය නැති කරගන්න පුළුවන්, කුරුලැ ලප කැලල අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ගේ හැම වියලිලා තියෙනවා නම් ඇලෝ වේරා ජෙල් ගොඩක්ම හොඳයි. ඒ වියලිභාවය නැති කරගන්නත් ඇලෝ වේරා ජෙල් ගොඩක්ම හොඳයි. ඒකයි මම කිය ඕනම ස්කින් ටයිප් එකකට ඇලෝ වේරා ජෙල් ගොඩක් හොඳයි. ඒ වගේම තමයි ග්ලිසරින් කියන්නේ. ග්ලිසරින් ගොඩක් අය පාවිච්චි කරන අඩුයි. හැබැයි ග්ලිසරින් කියන්නේ ගොඩක් හොඳම දෙයක් තමයි රූපලාවන්‍ය නිෂ්පාදන වලට. ලෝකයේ තියෙන මිල අධිකම රූපලාවන්‍ය නිෂ්පාදන වලටත් මේ ග්ලිසරින් කියන දේ යොදා ගන්නවා. ඉතින් ග්ලිසරින් වලින් තියෙන ප්‍රතිලාභ තමයි අපේ සම පැහැපත් කරනවා. ඒ වගේම කුරුලැ ලප කැලල් අඩු කරනවා. සමේ අව පැහැගැන් වෙලා තියෙනවා නම් ඒ අව පැහැගැන්නුණු ගතිය අඩු කරනවා මේ ග්ලිසරින් වලින්. ඉතින් ගොඩක් ප්‍රතිලාභ ලබා දෙන දෙයක් තමයි ග්ලිසරින්. හැබැයි ඔයගොල්ලෝ ග්ලිසරින් ගන්නකොට සැලකිලිමත් විය යුතු කරුණක් තියෙනවා. ග්ලිසරින් ඔයගොල්ලන්ට ඕනෑම ෆාමසි එකදී මිලදී ගන්න පුළුවන්. හැබැයි මේ ග්ලිසරින් වර්ග දෙකක් තියෙනවා. එක ග්ලිසරින් එකක් තියෙනවා පොඩි බබාලට දෙන එකක්. අර පොඩි බබාලගේ කිරි බීප්පුවාම දිවේ
කිරි මැලියම් තියෙනවනේ. අන්න ඒ කිරි මැලියන් අයින් කරන ග්ලිසරින් එකක් තියෙනවා. ඉතින් ඒ ග්ලිසරින් එක නෙමෙයි අපි පාවිච්චියට ගන්න ඕනේ. රූපලාවන්‍ය වලට වෙනම ග්ලිසරින් එකක් තියෙනවා. ඒ ග්ලිසරින් එක ගන්න. ඉතින් ඔයගොල්ලෝ ග්ලිසරින් ගිහින් ගන්නකොට ෆාමසියට ගිහින් ගන්නකොට අනිවාර්යයෙන්ම කියන්න මේක රූපලාවන්‍ය සම්බන්ධ දෙයකට පාවිච්චි කරන්න. ඒ හින්දා ඒකට සම්බන්ධ කරන ග්ලිසරින් එකක් දෙන්න කියලා. මොකද නැත්තම් පොඩි බබාලට යූස් කරන ග්ලිසරින් එකක් දෙයි. ඒ හින්දා ඒකත් හොඳට මතක තියාගන්න. ඊළඟට මම පාවිච්චි කරපු දේ තමයි රත් හඳුන්. ඉතින් රත් හඳුන් වලින් තියෙන ප්‍රතිලාභ මොනවද කියන්නේ ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම දන්නවා. රත් හඳුන් කියන්නේ අපේ ස්කින් එකට උපයෝගී වෙන ගොඩක්ම උපයෝගී වෙන දෙයක්. විශේෂයෙන්ම අඳුරු ලප කැල්ලල් ඒ වගේම ඇක්නි ඒවා කියන්නේ කුරුලේ ලප කැල්ලල් අඩු කරගන්න පුළුවන් රත් හඳුන් මූණේ ආලේප කරාම. ඒ වගේම තමයි සම පැහැපත් කරනවා. ඉතින් අපි නිතරම කල්පනා කරන්න ඕනේ අපේ සම පැහැපත් කරගන්න ලස්සන කරගන්න කුරුලේ ලප කැල්ලල් අඩු කරලා. ඉතින් රත් හඳුන් කියන්නේ ස්වභාවිකව ලස්සන වෙන්න සම පැහැපත් කරගන්න තියෙන හොඳම දෙයක් තමයි රත් හඳුන් කියලා කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ ක්‍රීම් එක හදාගෙන මාසයක් විතර මේ ක්‍රීම් එක ඔයගොල්ලන්ට තියාගන්න පුළුවන්. මේ ක්‍රීම් එක ඔයගොල්ලන්ට මාසයක් විතර එළිය වුණත් තියාගන්න පුළුවන්. මොකද මේ රත් හඳුන් ඒ වගේම ග්ලිසරින් ඇලෝවෙරා ජෙල් කියන්නේ නරක් වෙන දෙයක් නෙමෙයි. හැබැයි මේකට ඇලෝවෙරා ජෙල් කෝමාරිකා ගන්නකොට අනිවාර්යයෙන්ම ජෙල් එක ගන්න. අර ස්වභාවික කෝමාරිකා ගන්න එපා. ස්වභාවික කෝමාරිකා දාලා ඔයගොල්ලෝ මේ ක්‍රීම් එක හදා ගන්නවා නම් අනිවාර්යයෙන්ම ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න ඕනේ. ඉතින් ඒකත් හොඳට මතක තියාගන්න. මේ තියෙන්නේ මම අර හදපු ක්‍රීම් එක. දිනපතාම රාත්‍රී කාලයේදී ආලේප කරන්න මූණ හොඳට පිරිසිදු කරලා ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. දවස් 2-3ක් යනකොට ඔයගොල්ලන්ට ප්‍රතිඵල ඔයගොල්ලන්ට තේරෙයි. ඉතින් හැබැයි ප්‍රතිඵල ගන්න නම් දිනපතාම රාත්‍රී කාලයට ආලේප කරන්න ඕනේ. එහෙම කරොත් තමයි ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ක්‍රීම් එක. ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට මූණේ ආලේප කරන්න. ඉතින් මේ ක්‍රීම් එක ආලේප කරනකොට මූණේ තියෙන මේකප් එහෙම සියලුම දේවල් ආලේපන ඉවත් කරලා තමයි මේ ක්‍රීම් එක ආලේප කරන්න ඕනේ. ඒ කියන්නේ හොඳට ෆේස් වොෂ් දාලා මූණ පිරිසිදු කරලා මේ ක්‍රීම් එක ආලේප කරන්න. මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මුළු මූණෙම මේ ක්‍රීම් එක ආලේප කරන්න. මම මේ ක්‍රීම් එක දැන් පොඩ්ඩයි මූණේ ගාන්නේ. මම මොකද මම ටිකක් මේකප් කරලා ඉන්න නිසා. ඉතින් මේක අනිවාර්යයෙන්ම රාත්‍රී කාලයේදී දිනපතාම ඔයගොල්ලෝ පාවිච්චි කරන්න. ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා ඒකේ හොඳ රිසල්ට් මොනවද කියලා මට කමෙන්ට් එකක් දාලා කියන්න. මගේ වීඩියෝ එක පල්ලෙහායින් අනිවාර්යයෙන්ම කියන්න. ඒ වගේම ඔයගොල්ලන්ට තියෙන රූපලාවන්‍ය ගැටලු මොනවද කියලාත් මට කමෙන්ට් එකක් දාලා අහන්න. මම ඒවට අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. ඔයගොල්ලන්ට මගේ වීඩියෝ පල්ලෙහා තියෙන කමෙන්ට් දැක්කම ඔයගොල්ලන්ට තේරෙයි මම හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තවත් ඔයගොල්ලන්ට මගෙත් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ dileebeauty Facebook page එක හරහා සම්බන්ධ වෙන්න. ඒ වගේම dileebeauty Instagram හරහා සම්බන්ධ වෙන්නත් පුළුවන්. ඒ වගේම ස්වභාවිකව ලස්සන වෙන්න රූ රහස් කියන group එක හරහා ඔයගොල්ලන්ට මගෙත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම මගේ වෙබ්සයිට් එක තියෙනවා theselluman.com. අනිවාර්යයෙන් මේක ගිහින් ෆ්‍රී වෙලාවක ගිහින් කියවන්න. මොකද ඒකේ ගොඩාක් හොඳ ආටිකල් තියෙනවා. ඉතින් ඒ සයිට් එකත් ගිහින් පොඩ්ඩක් බලන්න. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. මගේ වීඩියෝ ගොඩක් අය බලනවා. හැබැයි බලන ප්‍රමාණයෙන් වැඩි ප්‍රතිශතයක් සබ්ස්ක්‍රයිබ් කරලා නැහැ මාව. ඉතින් මම ඔයගොල්ලන්ට ආදරෙන් කියනවා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා notification bell එකත් click කරන්න. මොකද ඔයගොල්ලන්ට මම වීඩියෝ එකක් දාපුවාම ඒ වීඩියෝ එක එවෙලෙම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම ඉස්සරහදී බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලන්ට මගේ වීඩියෝ බලලා එකෙන් පොඩි ගේම් එකක් තියලා තෑගි දෙන්නත් මගේ අදහසක් තියෙනවා ඉස්සරහදී. ඉතින් සමහර ටික next week කරන වීඩියෝ එකේදී වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් පොඩ්ඩක් ඒකත් අවධානයෙන් ඉන්න අනිවාර්යයෙන්ම. ඉතින් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරන්න. ඉතින් මම ඊළඟට කරන්න ඕන වීඩියෝ එකත් මට කමෙන්ට් එකක් දාලා හරි මගේ Facebook කරා මට මැසේජ් එකක් දාලා හරි කියන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන අනිවාර්යයෙන්ම ලබන සතියේ එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිලින දිසානායක. ඉතින් ඔයගොල්ලෝ හැමෝම මේ දවස්වල රටේ තියෙන කොරෝනා වසංගතය තියෙනවනේ. ඉතින් ඒ හින්දා
ගොඩක් පරිස්සමින් ඉන්න, සුවෙන් ඉන්න කියලාත් මම ඔයගොල්ලෝ හැමෝටම කියනවා. ඉතින් ලබන සතියේත් හමු වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.